අයිබෝන් මිත්‍රවරුනි මේ ගෙවී යන දින කිහිපය යුක්‍රේනයටත් යුක්‍රේන ජනාධිපති වොලදිමියර් සෙලෙන්ස්කිටත් අතිශයින් වැදගත් දින කිහිපයක්. මේ ගත වෙන තත්පරයක් පාසා යුක්‍රේනයේ භූමිය ඉතාම ප්‍රබල වේගයකින් අහිමි වෙමින් තියෙනවා. ඇමරිකා එක්සත් ජනපදය යුක්‍රේනයට යුද ආධාර සැපයීමෙන් ඉවත්වීමත් එක්ක රුසියාව තමන්ගේ ප්‍රහාරය දැඩි කරලා තියෙනවා. මේ වෙද්දි සටන් පෙරමුණු කිහිපයකින් සටන ක්‍රියාත්මකයි. රුසියානු හමුදාව ඉතා වේගෙන් ඉදිරිය බලා ගමන් කරමින් සිටිනවා. මුළු ලෝකෙම බලාගෙන සිටින්නේ කුර්ස්ක් දෙසට. අප ඔබට මින් පෙර කිව්වා කුර්ස්ක් කියන්නේ රුසියාවේ නගරයක්. එය පාලනය කරන්නේ යුක්‍රේන හමුදාව විසින්. 2024 අවුරුද්දේ යුක්‍රේනය විසින් මේ රුසියාවේ නගරය කුර්ස්ක් කියන ප්‍රදේශය අල්ලා ගත්තා. මෙතෙක් කාලයක් එහි පාලනය පැවතුනේ යුක්‍රේනය සතුව. නමුත් දැන් සාම සාකච්ඡාවලට ඔන්න මෙන්න තිබියදී කුර්ස්ක් නැවත අල්ලා ගැනීමේ සටන රුසියාව විසින් දියත් කරලා. යුද සැලසුම බැලීමේදී රුසියාවේ උපක්‍රමය පැහැදිලි. ඔවුන්ට අවශ්‍යව තිබෙන්නේ කුර්ස්කී සිටින 6000ක් 5000ත් 6000ත් අතර ප්‍රමාණයක් වන යුක්‍රේන සෙබළ පිරිස කොටු කර ගැනීමට. ඊයේ දින කුර්ස්ක් නගරයේ ස්ථාන රැසකට රුසියාව ප්‍රබල ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල කරලා තියෙනවා. අවම වශයෙන් යුක්‍රේන සටන් පෙරමුණු 13කට මෙම ප්‍රහාරය එල්ල වූ බව තමයි සඳහන් වෙන්නේ. යුක්‍රේන පාර්ශවයෙන් කියන විදියට ඔවුන් විසින් රුසියානු ඩ්‍රෝන 130ක් බිම දමා තිබෙනවා. එහෙම නැත්නම් Tamanට ප්‍රහාර එල්ල කිරීමට පැමිණි රුසියානු ඩ්‍රෝන වලට යලිත් ප්‍රතිප්‍රහාර එල්ල කර ඒවා අක්‍රිය කර තිබෙනවා. කෙසේ වෙතත් දැන් හොඳටම පැහැදිලි කුර්ස්කී සිරව සිටින යුක්‍රේන සෙබළුන් ආපසු හැරමින් සිටිනවා. එහෙමත් නැත්නම් පලා යමින් සිටිනවා. ඒ අනුව කුර්ස්කී වැඳගත් ගම්මාන රාශියක බලය රුසියාව විසින් අත්කරගෙන තිබෙන බව ජාත්‍යන්තර මාධ්‍ය විසින් වාර්තා කර තිබුණා. ඒ අතර කුර්ස්ක් යුද පෙරමුණට සැපයුම් ගෙන සැපයුම් මාර්ගය වැටී තිබෙන ගම්මානද වනවා. ඒ අනුව ඉදිරි දින කිහිපයේ මේ සෙබළුන්ගේ ඉරණම බොහෝ ඛේදජනක විය හැකි ඉක්මනින් සාමගි විසුමක් පැමිණියේ නැත්තම්. හොඳටම පැහැදිලි රුසියාව විසින් Tamanගේ ඩ්‍රෝන ප්‍රහාර මෑත කාලයේ සිට වැඩි කර තිබෙන බව. පසුගිය සතියේ ඔවුන් ඔඩෙසාවලට මෙවැනිම විශාල ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල කළා. ඩ්‍රෝන ගණනාවක් යොදාගෙන ඔවුන්ගේ පැහැදිලි අරමුණ වී තිබෙන්නේ සාම සාකච්ඡා ආරම්භීමට පෙර යුක්‍රේනය දුර්වල කිරීම බව පැහැදිලිව පෙනෙනවා. මේ ගෙවී යන තත්පරයක් පාසා යුක්‍රේනයට Tamanගේ භූමිය හෝ අල්ලාගත් කොටස් අහිමි වෙමින් තිබෙනවා. එවැනි පසුබිමක මේ තාක් දුරට යුද්ධයේ සහ සාමයේ තෙවන පාර්ශවයක් වෙච්ච සෞදි අරාබියේ අද ඉතා වැදගත් රැස්වීමක් පැවැත්වෙනවා. ඒ ඇමරිකානු දූත කණ්ඩායමක් සහ යුක්‍රේන දූත කණ්ඩායමක් අතර මේ සාකච්ඡාවට ඇමරිකාවේ විදේශ කටයුතු ලේකම් සරලවම කිව්වොත් විදේශ කටයුතු අමාත්‍ය මාකෝ රූබියෝ පවා සහභාගී වෙනවා. යුක්‍රේන පාර්ශවයෙන් සහභාගී වෙන්නේ සෙලෙන්ස්කිගේ කාර්ය මණ්ඩල ප්‍රධානියා. ඇමරිකාව සහ යුක්‍රේන අතර මේ දූත මණ්ඩල සාකච්ඡාවේදී යුද්ධය සහ සාමය පිළිබඳව සාකච්ඡා වීමට නියමිතයි. විශේෂයෙන්ම මෙහිදී යුක්‍රේනය විසින් සකස් කළ ඔවුන්ගේ සාම සැලැස්මක් ඇමරිකාවට ඉදිරිපත් කිරීමට නියමිතයි. ඔබ දන්නවා මෙතෙක් කාලයක් සිදු වුණේ ඇමරිකාව විසින් මුල් වී ඇමරිකාව සහ රුසියාව කලින් සාකච්ඡා කළා. ඒ සාකච්ඡාවත් පැවතුනේ සෞදි අරාබියේදීමයි. එහිදී රුසියාව සහ ඇමරිකාව අතර පැමිණි එකඟතාවලට අනුකූලව තමයි සාමගි විසුමක් සකස් කෙරුණේ. යුක්‍රේනය එය ප්‍රතික්ෂේප කළා. ඉන්පසු ඇමරිකාව සහ රුසියාව චෝදනා කළා යුක්‍රේනයට සාමයක් අවශ්‍ය නැති බව, ඔවුන්ට දිගටම යුද්ධය අවශ්‍ය බව. මේ සාකච්ඡාව සිදු වෙන්නේ එවැනි පසුබිමක. මෙහිදී යුක්‍රේනය විසින් Taman විසින්ම සකස් කළ සාම සැලසුමක් එහෙමත් නැත්නම් සාමගි විසුමක් ඇමරිකානු දූත මණ්ඩලයට ඉදිරිපත් කිරීමට නියමිතයි. මිත්‍රවරුනි, මේ මොහොතේ යුක්‍රේන ජනාධිපති වොලදිමියර් සෙලෙන්ස්කී පවා සිටින්නේ සෞදි අරාබියේ. නමුත් ඔහු මේ විශේෂ රාජතාන්ත්‍රික හමුවට සහභාගී වෙන්නේ නැහැ. ඔහු මොහමඩ් බින් සල්මාන් එහෙමත් නැත්නම් සෞදි අරාබියේ ඔටුන්න හිමි කුමරා හමු වුණා. සෞදි කුමරු සමග සෙලෙන්ස්කී සාකච්ඡා කළා. එහිදී සාකච්ඡා වුණේ සාමය පිළිබඳව බව තමයි වාර්තා වෙන්නේ. මොහමඩ් බින් සල්මාන්ගේ හමුවෙන් පසුව සෙලෙන්ස්කී නැවත සෞදි අරාබියෙන් පිටව යනවා. ඔහුගේ කාර්ය මණ්ඩල ප්‍රධානියා තමයි ඇමරිකානු විදේශ අමාත්‍ය මාකෝ රූබියෝ හමුවේ මේ සාකච්ඡාව සිදු කිරීමට නියමිතව තිබෙන්නේ. වාර්තා වෙන අන්දමට යුක්‍රේනය විසින් ඉදිරිපත් කිරීමට නියමිත මෙම සාමගි විසුමේ ප්‍රධාන යෝජනා දෙකක් තිබෙනවා. පළමුවෙන් රුසියාව විසින් Tamanගේ මිසයිල සහ ඩ්‍රෝන ප්‍රහාර නැවැත්විය යුතුයි.
ඔබට මම කලින් සඳහන් කළා රුසියාව පසුගිය මාසයේ සිට තමන්ගේ ඩ්‍රෝන ප්‍රහාර වැඩි කර තිබෙන බවට. ගිය සතියේ ඔඩේසාවලට විශාල ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල කළා. මේ මොහොතේ ඔවුන් කුර්ස්ක් නගරයට විශාල ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල කරමින් සිටිනවා. ඉතින් මේ ඩ්‍රෝන ප්‍රහාර යුක්‍රේනයට හිසරදයක් වී තිබෙන බව පැහැදිලි. ඔවුන්ගේ සාම ගිවිසුමේ ප්‍රථම වගන්තිය රුසියාවේ ඩ්‍රෝන සහ මිසයිල ප්‍රහාර නැවැත්විය යුතුයි. දෙවැන්න කළු මුහුදේ එමත් නැත්නම් බ්ලැක් සී ආශ්‍රිතව සිදු කරන රුසියානු ක්‍රියාකාරකම් වහාම නවතා දැමිය යුතුයි. මේ බ්ලැක් සී ආශ්‍රිතව තමයි ඔඩෙසා නගරය, ක්‍රීමියාව වගේ යුක්‍රේනයේ වැදගත් භූමි භාග පිහිටා තිබුණේ. ඒ ඇතැම් නගර දැන් රුසියාව විසින් අත්පත් කරගෙන අවසන්. එහිදී කළු මුහුද ආශ්‍රිතව පැමිණ එල්ල කර ප්‍රහාර යුක්‍රේනයට විශාල හානි ගෙන දුන්නා. සරලවම මේ කොන්දේසි දෙකම එකතු කරලා බැලුවම යුක්‍රේනයට අවශ්‍ය රුසියාවේ ප්‍රහාරය නවතා දමන්න. එහෙම නැත්නම් ප්‍රහාරය අවසන් කිරීමට. මිත්‍රවරුනි, වැදගත්ම ප්‍රශ්නය යුක්‍රේනයේ යෝජනා කුමක් වුවත් මේ යුද්ධයේ සාමය සඳහා වන ප්‍රධාන තෙවන පාර්ශවය ඇමරිකා එක්සත් ජනපදය එම යෝජනාවලට කන් දේවිද? බොහෝ විට නැහැ. මේ මොහොතේ ඇමරිකාව සිටින්නේ යුක්‍රේනයට මේ සාමය අවශ්‍ය නොවනවා යයි කියන ස්ථාවරයේ. ඔබට මම කලින් වීඩියෝවක සඳහන් කළා සෙලෙන්ස්කි විසින් ට්‍රම්ප්ට ලිපියක් එව්වා. එහිදී සෙලෙන්ස්කි විසින් මින් පෙර දවල මන්දිරයේදී සිදු වූ සිදුවීමට සමාවිල්ලුවා. ඒ පිළිබඳව කනගාටු වන බව ප්‍රකාශ කළා. නමුත් ඉන් පසුවත් ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රකාශ කළේ සැබවින්ම යුක්‍රේනයට සාමය අවශ්‍ය බවට තමන්ට නොපෙනෙන බව. එම නිසා යුක්‍රේනය විසින් අද ඉදිරිපත් කරන මේ සාම ගිවිසුමේ කොන්දේසිවලට ඇමරිකා එක්සත් ජනපදය එකඟ වීමට ඇති ඉඩ බොහෝ අඩුයි. ඇමරිකාව මේ මොහොතේ සිටින්නේ තමන් සහ රුසියාව මින් පෙර සෞදි අරාබියේදී හමු වී පැමිණි එකඟතාවලට යුක්‍රේනයේද එකඟ විය යුතුයි යන තීරණයේ. ක්‍රේම්ලිනය එහෙමත් නැත්නම් රුසියාවත් සිටින්නේ ඒ මතයමයි. ඔවුන් විසින් දිගින් දිගටම ප්‍රකාශ කරනවා සෙලෙන්ස්කිට සහ යුක්‍රේනයට සාමය අවශ්‍ය බව තමන්ට පෙනී යන්නේ නැති බවට. එම නිසා ඇමරිකාව විසින් ගෙන ආයෝජනාවට යුක්‍රේනය එකඟ විය යුතු බවට ක්‍රේම්ලිනයේ මාධ්‍ය ප්‍රකාශකවරයා මේ සම්බන්ධයෙන් ප්‍රකාශ කළා. එනෝ දැන් හොඳටම පැහැදිලි මේ යුද්ධයේ ප්‍රධාන පාර්ශවකරුවෙක් වෙච්ච රුසියාව සහ මීට කලින් යුක්‍රේනයේ ප්‍රධාන ආධාරකරුවා වෙච්ච ඇමරිකාව දැන් බොහෝ තැන්වලදී එකඟ වෙලා එකඟ වෙමින් සිටිනවා. ඔවුන් එකට වැඩ කරමින් සිටිනවා. එවැනි පසුබිමක යුක්‍රේනයට සහ සෙලෙන්ස්කිට ඇති විකල්ප බොහෝ අඩුයි. එක් පැත්තකින් සෙලෙන්ස්කිට ඇමරිකාවේ සහාය නොමැතිව මේ යුද්ධය කරගෙන යාමට පුළුවන්. නමුත් ඒ යුක්‍රේනයට බොහෝ විනාශකාරී වේවි. එහෙමත් නැත්නම් සෙලෙන්ස්කිට ඇමරිකාව විසින් ලබා දෙන සාම ගිවිසුමට එකඟ වීමට සිදු වෙනවා. ඔහුට වෙනත් විකල්පයක් ඉතුරුව නැහැ. අද දිනේ ඇමරිකාව විසින් යුක්‍රේනයට විශේෂ යෝජනාවක් ඉදිරිපත් කිරීමට නියමිතව ඇති බව වාර්තා වෙනවා. ඒ යෝජනාව නම් යුක්‍රේනය හැකි ඉක්මනින් ඡන්දයක් පවත්වා ප්‍රජාතන්ත්‍රවාදී පාලකයෙක් පත් කර එම නායකයා යටතේ මෙම සාම ගිවිසුම අත්සන් කිරීමට තමන් සූදානම් බව ඇමරිකාව අද දින ප්‍රකාශ කිරීමට නියමිත බව ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කර තිබුණා. එය පුද්ගලිකව සෙලෙන්ස්කි ඉලක්ක කර එල්ල කරන ප්‍රබල ප්‍රහාරයක්. යුක්‍රේනයේ මැතිවරණය පැවැත්වීමට නියමිතව තිබුණේ ගිය වසරේ. නමුත් එය පැවැත්වුණේ නැහැ යුද්ධය නිසා. මේ වෙද්දී සෙලෙන්ස්කි බලයේ රැඳී සිටින්නේ මාෂල් ලෝ එහෙම නැත්නම් යුද නීතිය යටතේ. ඇමරිකාව විසින් ඔහුට ඒකාධිපතියක් ලෙස ප්‍රකාශ කළා. ඒ ඔහු ඡන්ද නොපවත්වන නිසා. යම් හේකින් ඇමරිකාව විසින් මැතිවරණ පැවැත්වීමට බල කර යුක්‍රේනයට මැතිවරණයක් පැවැත්වීමට සිදු වුවහොත් සෙලෙන්ස්කි නැවතත් බලයට පැමිණීමට ඇති ඉඩ බොහෝ අඩු බව බටහිර මාධ්‍ය වාර්තා කර තිබුණා. නූතන සමීක්ෂණ වලින් පෙනෙන්නේ සෙලෙන්ස්කිගේ ජනප්‍රියතාව බොහෝ අඩු වී ඇති බව. ඉතින් මිත්‍රවරුනි, මේ පිළිබඳව ඔබගේ මතය මොකක්ද? ඔබ හිතන විදියට මේ මොහොතේ යුක්‍රේනය සිදු කළ යුත්තේ කුමක්ද? ඡන්ද පවත්වා අලුත් ජනාධිපතිවරයෙක් පත් කර ගැනීමද? එහෙම නැත්නම් සෙලෙන්ස්කි යටතේ දිගටම මේ යුද්ධය පවත්වා ගැනීමද? ඔබගේ අදහස පහළ කමෙන්ට් තීරුවේ පළ කිරීමට අමතක කරන්න එපා. මේ වගේ ගෝලීය දේශපාලනයේ වටිනා සහ වැදගත් තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව subscribe කරන්න කියලාත් ආදරෙන් ඉල්ලා සිටිනවා. මීළඟට ඔබට ඇමරිකානු සහ යුක්‍රේන දූත කණ්ඩායම් අතර සාකච්ඡාවේ සිදු වූ දේ පිළිබඳ සවිස්තරාත්මක වීඩියෝවක් ගෙන එන්නම්. යලිත් හමු වෙමු. ඔබට සුබ දවසක්.